හරි 39 වෙනි ගානේ පොතේ ශ්‍රේණිගත ධාරිත්‍රක පද්ධතියක් තියෙනවා නම් ශ්‍රේණිගත ධාරිත්‍රක පද්ධතියක විභවය බෙදී යන්නේ ධාරණාතර අනුපාතයට ප්‍රතිවිරුද්ධ ප්‍රතිරෝධ වල නම් විභවය බෙදී ගියේ ප්‍රතිරෝධක අතර අනුපාතයට හැබැයි ධාරිත්‍රක වල විභවය බෙදිලා යන්නේ විභවාන්තරය ධාරණාතර අනුපාතයට ප්‍රතිවිරුද්ධව right මේකෙන් 9 නම් මෙතන එන විභවාන්තරය V1 නම් V1 ගන්න පුළුවන් ධාරණාතර අනුපාතය 1:2යි එහෙනම් 3න් 2යි නේ පුතේ මෙහා 2නේ 3න් 2යි නම් මුළු විභවයෙන් කොච්චරක් යනවද 6යි වෝල්ට් යනවා 3යි μF ධාරණාවය 3යි මයික්‍රෝෆැරඩ් තියෙන කෙනාට වෝල්ට් 6ක් යනවා එතකොට උත්තරවල 4යි 5යි විතරයි ඉතුරු වෙන්නේ ඉතුරු තුනම අයින් වෙලා යනවා ආරෝපණය හොයලා වැඩක් නැහැ 4යි 5යි උත්තර දෙකේම 18 තියෙන නිසා එයාව ඒ තීරුව වැඩක් නැහැ ආරෝපණය හොයලා වැඩක් නැහැ ශක්තිය හොයමු ශක්තියේදී W සමානයි භාගයයි VQ එතන භාගයයි VQ කියලා කියන්නේ CV එහෙනම් භාගයයි CV වර්ගය දාන්න පුළුවන් භාගය C3 මයික්‍රෝ එහෙමම තියාගමු වැඩි කිරීම V කියලා කියන්නේ කවුද විභවය 6 වර්ගය 36යි මේක වැඩි කරාට පස්සේ 18 වෙනවා 18 වරක් 3 54යි මයික්‍රෝ ජූල් කියලා උත්තරේ එනවා එහෙනම් උත්තරේ 5